Hi, ඔන්න මම අද ආවා දෙවෙනි දවසේ ඔයගොල්ලන්ට දෙවෙනි පාඩම අරගෙන brushes ගැන තමයි අද අපි ඉගෙන ගන්න යන්නේ. අපි බලමු මොනවාද brushes අපිට අවශ්‍ය වෙන්නේ මේකප් එකකදී ඒ කොයි තැන් වලටද ඒ brushes යොදා ගන්න එහෙම කියලා අපි බලමු. එක දෙයක් කියන්න ඕනේ මේ brushes වල brand එකකින් brand එකට numbers නම් වෙනස් වෙනවා. මේ brush එකේ හැඩය බලාගත්තොත් ඔයගලන්ට පුළුවන් අවශ්‍ය කරන brush එක නිවැරදිව තෝරගන්න. මේ brush එක තමයි foundation brush එක. මේ වගේ හැඩේ තියෙන brush එකකින් තමයි අපි foundation දාගන්නේ. liquid foundation එකක්. මේ ඔයගලන්ට මේ වගේ brush එකක් තෝරගන්න පුළුවන් වෙනා නේද? එනින් ගියාම මේක තමයි powder brush එක. අපි බේස් එකක් දාගත්තට පස්සේ ඊට පස්සේ අපි translucent powder දාගන්න මේක පාවිච්චි කරන ඒ වගේම මම පස්සේ ඒවා ඔයගලන්ට කියලා දෙන්නම්. මෙතන අපි වැඩිපුර powder remove කරගන්නේ අයින් කරගන්න අවශ්‍ය මේකත් මේකිනුත් ඒක ඒ දෙක කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා අයි ෂැඩෝ දාගන්නදී මෙන්න මේ වගේ හැඩයක් තියෙන ඔයගලන්ට පේනවා නේද? මේ වගේ හැඩ තියෙන smoothly අයි ෂැඩෝ blend කරගන්න පුළුවන් brush ඕන වෙනවා. එතනින් ගියාම crease cut එක කරගන්න මේ වගේ brush එකක්. මේක මේ double side brush එකක්. ඒකෙදී මේ යට water line එකට පල්ලෙහෙන් blend කරගන්න මේ වගේ brushes අවශ්‍ය වෙනවා. ඔයගොල්ලෝ මේ හැඩේ බලාගත්තොත් ඔයගලන්ට මේ brushes නිවැරදි ගන්න පුළුවන්. මම හිතන්නේ පේනවා කියලා. දැන් eye shadows වලට brush එකක් දෙකක් කියලා නෙමෙයි. මගේ ගාව තියෙන brushes වල eye shadows වල brushes ගොඩාක් තියෙනවා. ඉතින් අපිට මේ අපි කරන මේකප් එකේ හැටියට අපිට තෝරගන්න පුළුවන් මොකද්ද අවශ්‍ය වෙන්නේ කියලා. ඊට පස්සේ වැදගත්ම දෙයක් තමයි මේ eyeliner brush එක. මෙන්න මේ angle එක තියෙන උඩ ඉඳන් පල්ලෙහාට මෙහෙම තියෙන මම හිතන්නේ පේනවා ඇති ફોකස් වෙනා නේද? මේ brush එක තමයි අපි eyeliners gel eyeliner එක වගේ දාගන්න වෙලාවල් වලදී පාවිච්චි කරන්නේ. දැන් මේවා තමයි අපිට blusher දාගන්න වගේ දේවල් වලට මේ brushes අවශ්‍ය වෙනවා. එතනින් ගියාම ලස්සනම දේ තමයි highlight කරද්දී මෙන්න මේ fan brush එක අවශ්‍ය වෙනවා අපිට. ඒ fan brush එකේ තියෙනවා එක එක හැඩයට එන ඒවා කෙන්දි ගොඩක් තියෙන එක එනවා අඩුවෙන් තියෙන එක එනවා. මේ මගේ set එකේ නම් මේ 4ක් විතර. දැන් මම ඔයගලන්ට එකින් එක brush ගැන කියලා දුන්නා. ඒ වගේම මෙන්න මේ වගේ brush set එකක්ම ඔයගලන්ට මිලදී ගන්න පුළුවන් නම් ඒක ඔයගලන්ගේ ඉස්සරහා වැඩවලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි. හොඳයි එහෙනම් අද වීඩියෝ එකකින් මේ පොඩි වීඩියෝ එකකින් මම කියලා දුන්නේ brush ගැන ඔයගලන්ට පොඩි හැඳින්වීමක්. ඉතින් අද මේ brushes ගැන ගෙනාපු වීඩියෝ එක ඔයගලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. මේකෙන් ඔයගලන්ට දැනුමක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඒ වගේම මේ වීඩියෝ එක share කරන්න, like කරන්න, subscribe කරන්න, ඒ වගේම මගේ Facebook fan page එක like කරන්න, Instagram එකේ මාව follow කරන්න. එහෙනම් අපි හෙට වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් යන්න. Bye.